विदु श्रीलंका यूट्यूब नालिकाव वेसक पुन्पोहे निमित्तेन वालत्तेक्क सरल सिंगल भाषावें सूत्र पिटकेहि मज्जिम निकायेन एक सूत्र देशनया साकच्छा करंडई अदत् अपि मे सूदानम वेन्ने एतमाय मज्जिम निकाये චූල යමක වග්ගෙයි එන මාර්යාට තර්ජනය කිරීම පිළිබඳව දැක්කෙන මාර තර්ජනීය සූත්‍රය මේ සූත්‍ර දේශනාව මුල ඉඳලා අග දක්වා ශ්‍රවණය කරමින් නරඹමින් අපිත් එක්කතු වෙන්න මෙබඳු ව්‍යසනකාරී වසංගතකාරී තත්ත්වයක් හමුවේ වෙන්ද සමරන විදිහට අපිට වෙසක් එක සමරන්න බැරි වුණත් ඔබට मे धर्म करणुतेला जीवित वेनम आकार दकींद वेनम कोने की दकींद मे सूत्र देशनाव इतम पिटुहला वेन भवना विश्वास मे वेसाख समय वालस्यु दिनाटम फिंबर वेसाख मंगल्यात्म वेवा मे सूत्र देशनेट पादकवन आयुष्मत् महा मोग्गल्यानन हंसे एसमहि वैडे हिटिये बग्ग जनपदे सुसुम्मागिरी कियन नगरे हेसकला कियन मोवने एक दवसक मेहम इन्न महा मोग्गल्यानन हंसेगे कुसतुलट मारया प्रविष्ट उना मुखेन प्रविष्ट वेच्च मे मारया कुसतुल लगगत्तहम मोग्गल्यानन हंसेट महा बरक् देनेन्ट गत्ता उन्हांसे मेहम कल्पना करनवा मैट मल्ला बड़े तुले तीन वगे महाबराग देने मुखदमे की कल्पना करला उन्हांसे सक्मने यदेमें सिटी नतर करला कुटियट कैमिनीला पसकी नाड़ीला थमंगे शरीर गन मेनहि करमीन शरीरेट अवधान योम करमीन भावना योगीव कल्पना करन्न गत्ता मे विला फेनवा पापी मारे तमंगे कुसतुलट अरगेन इन्नवा पापी मारे वहाम मागे कुसेन एलियट मटनुबो पेनवा भाग्यवतुन नहसेट पीडा किरीमत तथागत नहसेगे आर्य संघ्या वहंसे नमकट पीडा किरीमत एकसे पवितु कारणया पापी कारणया नुबट मे पवि विपाक विनिन्न सिद्ध वेनवा एनिसा वहाम एलियट एव कियला थर्जने कला एविलावे मारया मेन्न मेहम कल्पना करनो मे श्रमणया माव देकलहो देनगन निमे मेहम कियान्ने मे श्रमणयागे शास्त्रून वहांसेट पवा माव एकवर हंदुनगान्न बे हेम कोट मे श्रमणया कोहमनम माव एकवर हंदुनगान्नद ए पापी मारया एलियट वरें तथागत आनन्न महांसेट पीडा किरीमात् तथागत आनन्न महांसेगे श्रावक अंत पीडा किरीमात् एकसे पवितु विपाक विनिंद सिद्धवेन कारण्या नुबट बहु खला दुखिनिंद सिद्ध करगान देपा मे विधिट कियान्ने माव देकला हो देनगन निमेय कियला मार्या कल्पना करनो मे वेलावे आयुष्मत् मोग्गल्यानन् वहांसे मार्याट मेन्न मेहेम कियनो ए पापी मारे हितन दिपा मटुंगो अंदुरगंड बह कियला मा उबो होंदिन दान्नव बट मेन्न मे विदियटत हितुना नेद मे श्रमणयागे शास्त्रून वहांसेटत माव एक्वरम हंदुनगन्न बह इतिन मे श्रमणया कोहमनम माव हंदुनगन्नद ए पापी मारे एलियट वारे तथागत आनन्न वहांसे नमकट पीडा किरीमात तथागत आनन्न वहांसे नमकगे श्रावक आनन्न वहांसेट पीडा किरीमात पवितु विपाक विनिंद सिद्धवेन कारणय माउबट कियनवा दीर्घ काले अत्तिस्से विपाक विनिंद सिद्धवेन मे कारणयेन अहक् वेन्न कियला मे वेलावे मारया मेन्न मेहेम कल्पना करनवा मे श्रमणयानन् माव देनगन सह देकगनम तमयि कथा करन्ने ए पापी मारया एलियट वरेन तथागतयानन् महंसेट पीडा किरीमत् तथागतयानन् महंसेगे श्रावकयन्त पीडा किरीमत् नुबट दिगु खला दीर्घ विपाक विनिंद सिद्धवेन कारणय उबट मेहमत्तितुना नेद मे श्रमणयागे शास्त्रोन्वहांसेट पवा माव एकवरम हंदुनगन्न बेरिकोट मे श्रमणया कोहम हंदुनगन्नद कियला मेनम मे श्रमणया दनगनम सह देकगनम तमयि कियान्ने कियला महामोग्गल्यानन्वहांसेगे उदरयेन निक्मेला मुकेन एलियट आपु मारया दोरकड हिटगत्ता
ඒ මොහොතේ දොරකඩ හිටගෙන ඉන්න මාර්යාට ආයුෂ්මත් මොග්ගල්ලාණන් වහන්සේ මෙහෙම කිව්වා. ඒ මාර්යා මට උඹව පේනවා. ඔය දොරකඩ හිටන් ඉන්න උඹව මට පේනවා. ඒ මාර්යා භාග්‍යවතුන් වහන්සේට පීඩා කිරීමත් භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකයන් වහන්සේ නමකට පීඩා කිරීමත් නුඹට දීර්ඝ කාලයක් දුර්විපාක විඳින්න සිද්ධ වෙන කාරණය. මම ඔබට කතාවක් කියන්න. මේක බොහොම ඉස්සර කාලේ සිද්ධ වෙච්ච දෙයක්. ඒ කාලේ මම දුසීනම් මාර්යා වෙලා ඉපදිලා හිටියා. මා දුසී මාර්යා වෙලා ඉපදිලා ඉන්න කාලේ මට සහෝදරියක් හිටියා කාලි කියලා. උඹ ඒ කාලේ මේ කාලිගේ පුතා. ඒ කියන්නේ මගේ බෑණා. මෙන්න මේ කතාව හොඳට අහගනින්. ඒ කාලේ මේ දුසී කියන මාර්යාට සිද්ධ වෙච්ච කතාව. ඒයි පාපී මාර්යය මේ කාලේ කක්කුසඳ කියලා භාග්‍යවත් අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේ නමක් ලෝතුල පහළ වෙලා හිටියා. මේ භාග්‍යවතුන් වහන්සේට විදුර සහ සංජීව කියලා ශ්‍රාවකයන් දෙනමක් හිටියා. මේ දෙනම අග්‍රමහා ශ්‍රාවකයෝ. මුන්නහන්සේලා දෙන්න අතිශයින්ම සුමදුරයි. විදුර කියන අග්‍රමහා ශ්‍රාවකයාණන් වහන්සේ ඕනම ධර්ම කරුණක් ඉතා මధుරව චාතුර්ය ලෙස ජනතාව අතරට ගෙනියන්න පුළුවන් මහා ස්ථවිරයන් වහන්සේ නම. ඒ නිසාවෙන්ම අසමාන දක්ෂතා ඇති කෙනා විදිහට මුන්නහන්සේට විදුර විදුර කියන නම පටමැදිලා තිබුණේ. ඒ වගේමයි සංජීව අග්‍රමහා ශ්‍රාවකයාණන් වහන්සේ පාලු කුටියක ආරණ්‍යයක රුක්ක මූලයක ඕනම තැනක ඉතා ඉක්මනින් නිරෝධ සමාපත්තියට සමවදින්න පුළුවන් තරම් ශක්තියක් තිබ්බ මහා රහතන් වහන්සේ නමක්. පාපි මාරේ මේ බොහෝම කාලයකට කලින් සිද්ධ වෙච්ච කතාවක්. එක් දවසක් ආයුෂ්මත් සංජීවයාණන් වහන්සේ රුක්මුලක් අසල නිරෝධ සමාපත්තියට සමවැදිලා කල්ගත කළා. මෙතනින් ගියපු ගෝපල්ලෝ ගොවියෝ වගේම පාර ගමන් කරපු අය මේක දැකලා අනේ මේ මුන්නහන්සේ ගස මුලම අපවත් වෙලා නැවෙ කියලා හිතලා දර කෑලි රොඩු තනකොළ වගේ දේවල් ගෙනල්ලා උන්නහන්සේ වටේ ගොඩ ගහලා ගිනි තියලා යන්න ගියා. දින හතක් නිරෝධ සමාපත්තිය හිටිය සංජීවයාණන් වහන්සේ නැගිටලා නිරෝධ සමාපත්තියෙන් අවදි වෙලා සිවුරේ තිබ්බ අලු දූවිලි ගසලා සිවුර නැවත සකස් කරගෙන පොරෝගන ඉන්පස්සේ ගමට වැඩියා පින්නපාතේ. මේක දැකපු ගමේ උදවිය කියන්න ගත්ත හරි පුදුම ආශ්චර්යන්නේ. බලන්නකෝ රුක්මුලාසල මුන්නහන්සේ අපවත් වෙලා නැවෙ හිටියේ. උන්නහන්සේට නැවත අලුත් ජීවිතයක් හම්බෙලා මෙන්න මෙදා පටන් සංජීව ආයුෂ්මතුන් වහන්සේට සංජීව සංජීව කියන නාමය පටබැඳුනා. ඒ පවිතු මාරය මේ වෙලාවේ දුසී මාරයට මෙන්න මෙහෙම හිතුණා. මේ ගුණවත් සිල්වත් භික්ෂූන්ගේ උත්පත්තියවත් චුතියවත් මට හොයාගන්න බෑ. මම මේ ගමේ මිනිස්සුන්ට වැහෙන එක තමයි හොඳම දේ. ඒ කරලා මිනිස්සුන්ට කතා කළා. කතා කරලා කිව්වා ඒ මිනිස්සුනි මෙහෙ වරෙල්ලා. උඹලා මේ ගුණවත් සිල්වත් භික්ෂූන්ට නිନ୍ଦා කරහල්ලා, අපහාස කරහල්ලා, පරිභව කරහල්ලා, වෙහෙසටපත් කරහල්ලා. මෙහෙම කරනකොට මට පුළුවන් වේවි සිදුරු හදාගන්න. ඒ සිදුරු වලින් ඇතුළු වෙලා මේ භික්ෂූන්ව මට තලන්ඩ, පෙලන්ඩ, වෙහෙසටපත් කරන්ඩ හැකියාව ලැබෙයි කියලා මාර්යා කල්පනා කළා. මේ වෙලාවේ දුසී මාර්යා ගමේ මිනිස්සුන්ට වැහුණා. ඒ කරලා අර සිල්වත් ගුණවත් භික්ෂූන්ට නිନ୍ଦා කරන්න, අපහාස කරන්න, වෙහෙසටපත් කරන්න පටන් ගත්තා. මේ ලාමක හිස නිකට මුඩු කරගත්ත ශ්‍රමණයෝ, මොවුන් කාලකන්ණියෝ, පව්කාරයෝ, දෙයියන්ගේ යටිපතුල් වලින් ඉපදිච්චයෝ, දවස තිස්සේම කඳ පහත් කරගෙන හිත හිතා ඉන්නවා. භාවනා කරනවා කියලා අපි මහලකුවට හිස නිකට පහත් කරගෙන හිත හිතා ඉන්නවා. හිතෙන් පැටලෙනවා. හරියට බස්සෙන්
අත්තක්කුඩ වහලා බිම ඉන්න මීයේදී බලාගෙන ඉන්නා වගේ හිතෙන් පැටලි පැටලි එක ගැන කල්පනා කරනවා. මේ ඇවිල්ලා හිස නිකට මුඩු කරගත්ත ලාමක ශ්‍රමණයෝ පෞකාරයෝ කාලකන්ණියෝ දෙයියන්ගේ යටිපතුල් වලින් ඉපදෙච්චයෝ දවස 30ෙම හිත හිතා ඉන්නවා හරියට බලල් තඩියෙක් ලිබ්බොක්කක හරි කානුපල්ලෙක ලැගලා හරි මීයක් දැහැගන්න බලාගෙන ඉන්නා වගේ කුරුමානම් අල්ලනවා පැටලි පැටලි ඉන්නවා හිත හිතා ඉන්නවා මේ ඇවිල්ලා හිස නිකට මුදු කරගත්ත ලාමක ශ්‍රමණයෝ මෞ පෞකාරයෝ කාලකන්ණියෝ දෙයියන් වහන්සේගේ යටිපතුලෙන් ඉපදිච්චයි මෙයාලා දවස 30ෙම හිත හිතා ඉන්නවා හිතෙන් පැටලි පැටලි ඉන්නවා හරියට නරියෙක් ගිහිල්ලා විල්ලි උරකට වෙලා මාළුවෙක් දැහැගන්න බලාගෙන ඉන්නා වගේ මෞන් පැටලි පැටලි ඉන්නවා හිතෙන් හිත හිතා ඉන්නවා හිතෙන් පැටලි පැටලි නිමක් නැති කල්පනාවෙන් ඉරත වෙලා ඉන්නවා මෙයවිල්ලා හිස නිකට මුඩු කරගත්ත ලාමක ශ්‍රමණයෝ මෞන් පෞකාරයෝ කාලකන්ණියෝ දෙවියන්ගේ යටිපතුලෙන් ඉපදිච්චයෝ දවස 30ෙම හිත හිතා ඉන්නවා හිතෙන් පැටලි පැටලි ඉන්නවා හරියට බූරුවෙක් වරා දින්න නැතුව පැත්තකට වෙලා läගලා ඉන්නා වගේ මෞන් හිත නිකට පහත් කරගෙන läගලා ඉන්නවා කල්පනා කරනවා කල්පනාවේ පැටලෙනවා පැටලි පැටලි කියනවා අපි භාවනා කරනවා කියලා මෙන්න මේ විදිහට දිගින් දිගටම බනින්න නින්දා කරන්න අපහාස කරන්න වෙහෙසටපත් කරන්න පටන් ගත්තා මේ මිනිස්සු මැරිලා ගිහිල්ලා දුක් සහිත විපාක සහිත දුගතිය නම් වූ නිරේ තමා උප්පත්තිය ලැබුවේ මේ වෙලාවේ කකුසන්ද භාග්‍යවතුන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේ කැඳවලා කිව්වා භික්ෂුන් වහන්ස අයුෂ්මතුන් වහන්ස මේ වෙලාවේ දුසීනම් මාරයා ගමේ මිනිසුන්ට වැහිලා ඉන්නේ එනිසාවෙන් ඔබ මේ මොහොතේ වඩා සිල්වත් වෙන්න ඕනේ වඩා කරුණාවන්ත වෙන්න ඕන එනිසාවෙන් ඔබ සීලය පතුරන්න එක් දිශාවකට දෙදිශාවකට තුන් දිශාවකට හතර දිශාවකට උඩට යටට සීලය පතුරන්න මෙත්තාව පතුරන්න මුදිතාව පතුරන්න කරුණාව පතුරන්න මෙන්න මේ විදිහට ඕදන් දුන්නා ඉතින් මේ සිල්වත් ගුණවත් භික්ෂුන් වහන්සේත් මේ සියලු කාරණා නොසලකමින් සිල්වත් බව කරුණාව මෙත්තාව මුදිතාව පතුරවමින් ඉදිරියටත් තමන්ගේ පැවැත්මට හවුරු කරගෙන ගියා මෙතෙන්දී දුසීමාරයා කල්පනා කරනවා මට මේ භික්ෂුන්ව තලන්න පෙලන්න සිදුරක් සොයාගන්න බැරි වුණා මා මේ ග්‍රාමයේ ඉන්න ගෘහපතියන්ට බ්‍රාහ්මණ ගෘහපතියන්ට ආවේශ වෙන්න ඕනේ ආවේශ වෙලා කියන්න ඕනේ මේ සිල්වත් ගුණවත් භික්ෂුන්ට වැඩි වැඩියෙන් දානය පිළිගන්නන්න සිවුරු පාත්‍ර පිළිගන්නන්න පුද පූජා පවත්වන්න ගෞරව කරන්න බුහුමන් දක්වන්න අන්න එතෙන්දි මට පුළුවන් වේවි මේ භික්ෂුන් අතරට රිංගන්න සිදුරක් හොයාගන්න එතෙන්දි මට පුළුවන් වේ ඒ සිදුරෙන් රිංගලා මේ භික්ෂුන්ව තලන්න පෙලන්න පීඩාවටපත් කරන්න මෙහෙම කල්පනා කරලා දුසීමාරයා මේ ගමේ හිටිය බ්‍රාහ්මණ ගෘහපතියන්ට ආවේශ වුණා දුසීමාරයා මේ බ්‍රාහ්මණ ගෘහපතියන්ට ආවේශ වෙලා මෙහෙම කිව්වා ඒ මෙහෙවරෙල්ල මෙන්න මේ සිල්වත් ගුණවත් භික්ෂූන්ට නුඹලා හොඳින් සලකපල්ලා පුද පූජා පවත්වපල්ලා ගරු මුහුමන් දක්වපල්ලා සිවුරු පාත්‍ර පිළිගන්නපල්ලා තෑගි භෝග දීපල්ලා ඉතින් මිනිස්සු මේ විදිහට කරන්න පටන් ගත්තා මරණින් පස්සේ මේ ගමේ හිටිය බොහෝ බ්‍රාහ්මණ ගෘහපතියෝ ගිහිල්ලා සුගතිය නම් වූ ස්වර්ගයේ උප්පත්තිය ලැබුවා මේ වෙලාවේ කකුසඳ අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේ ඇමතුවා පින්වත් මහණනි මේ වෙලාවේ දුසීමාරයා මේ ගමේ බ්‍රාහ්මණ ගෘහපතින්ට ආවේශ වෙලා ඉන්නේ ඔහු කියන්නේ එයි මෙහෙ එන්න මේ සිල්වත් ගුණවත් භික්ෂූන්ට හොඳින් සලකන්න ගරු බුහුමන් දක්වන්න පුද පූජා පවත්වන්න සත්කාර කරන්න මෙහෙම කරනකොට මේ භික්ෂූන්ගේ හිත වෙනස් වුණොත් මට කොච්චර වාසියක්ද එහෙම වුණාම ඒ සිදුරු අතරින් මට රිංගන්න පුළුවන් ඔවුන්ව තලන්න පුළුවන් පෙලන්න පුළුවන් වෙහෙසටපත් කරන්න පුළුවන් ඉතින් මෙන්න මේ විදිහට කකුසන්ද සම්මා සම්බුදු රජාණන් වහන්සේ කියලා මේ ටිකක් කිව්වා ඔබ
නිතරම මේ කයෙහි අසුභ භාවය දකින්න ආහාරයේ පිළිකුල් සහගත භාවය දකින්න ඒ වගේම මේ සියල්ල අනිත්‍ය භාවය දකින්න ඉතින් මේ අවවාද ඇසුරු කරගත් මේ වික්ෂුන් වහන්සේ රුක් මූලයක වැඩ වාසය කළා ආරණ්‍යයක වැඩ වාසය කළා කුටියක වාසය කළා ඕනම වෙලාවක ශරීරයේ අනිත්‍ය භාවය පිළිකුල් සහගත බව ආහාරයේහි සියල්ල නැති වෙන ස්වභාවය මේ සියල්ල මෙනෙහි කරමින් කල්ගත කරන්න උනා දුසීමාරය එදා කකුසඳ නම් වූ අරහත් වාග්යවත් සම්බුදු රජාණන් වහන්සේ සිවුරු පාත්‍ර අරගෙන මේ ගමේ පින්නපාතේ වැඩම කළා මේ වාග්යවතුන් වහන්සේ සමග අයුෂ්මත් විදුර වහන්සේ වැඩම කළා ඒ වෙලාවේ දුසීමාරය ගමේ හිටිය පුංචි ළමයෙකුට ආවේශ වුණා මේ ළමයා ගල් කැටක් අරගෙන විදුර අයුෂ්මතුන් වහන්සේගේ හිසට ගැහුවා මේ ගැහුවාම අයුෂ්මත් විදුර වහන්සේගේ හිසෙන් ලේ ගලන්න පටන් ගත්තා මේ වෙලාවේ පිටුපසින් වැඩම කරමින් හිටිය භාග්‍යවතුන් වහන්සේ මේක දැකලා සම්පූර්ණයෙන්ම බුදුරජාණන් වහන්සේ කෙනෙක් පිටුපස හැරිලා බලන නාගල්ප ලෝකණයෙන් ආපසු දුසීමාරයා දිහා හැරිලා බැලුවා මේ බැලීමත් එක්කම දුසීමාරයා මාර භවෙන් මිදුණා ඒ මිදිච්ච සැනකින්ම එක ක්ෂණයකින් ගිහිල්ලා නිරේහි උත්පත්තිය ලැබුවා ඒ පවිතු මාරය මේ නිරේට නම් තුනක් කියනවා ආයතන හයෙම එක ලෙස වේදනාවන් ගෙන දෙන නිසාවෙන් මේට චපස්ත ආයතනික නිරය කියලා කියනවා ඒ වගේමයි පපුවට යකඩ යහුල් වලින් අයින නිසාවෙන් මේට සංකූස මාහත නිරය කියලා කියනවා ඒ වගේමයි වේදනාවන් තමන් විසින්ම සොයන් ජාතව විඳින නිසාවෙන් පච්චත්ත වේදනීය නිරය කියලාත් මේට කියනවා ඉතින් මේ නිරේට මා වැටිච්ච දවසේ මේ නිරේහි පාලකයා මාව හම්බුණා ඇවිල්ලා කිව්වා ඔබ දැනගන්න සබද ඔබට යම්කිසි දවසක ඔය පපුවට ආයෙන යකුල් එකිනෙක ගැටෙන හඬ ඇසුනොත් අන්න එදාට ඔබ මේ නිරෙහි අවුරුදු 1000ක් ගත කරලා තියෙනවායි කියලා මේ විදිහට මා අවුරුදු 100 ගණන් දහස් ගණන් දස දහස් ගණන් මේ නිරෙහි ගත කළා ඉතින් පවිතු මාරය භාග්‍යවතුන් වහන්සේ නමකට පීඩාගෙන දීමත් භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකයන් වහන්සේ නමකට පීඩාගෙන දීමත් නිමක් නොවන මහා දුකකට පත්වන්න පෙර නිමිත්තක් හේතුවක් ඒ නිසා වේ කරුණා කරලා ඔබ මේ පවිතු කාරණේ ඉවත් වෙන්න කියලා මහා මොග්ගල්ලාන වහන්සේ මාරයාට මාර තජ්ජිත සූත්‍රය ආශ්‍රයෙන් දේශනා කොට වදාළා